Hi everyone. ඔව් අදත් ඔබව GJ Spoken English channel එකට සාදරයෙන් පිළිගන්නවා. මම ගිහන් ජයසුන්දර. අවුරුදු 19ක් ඉංග්‍රීසි උගන්වලා ඉංග්‍රීසි ගුරුවරයෙක් වශයෙන් මම දැක්ක දෙයක් තමයි මේ ගොඩාක් අයට blame සහ scold අතර වෙනස මොකක්ද? ඕක හැමතිස්සෙම එන ගැටලුවක්. ඒත් ගොඩාක් අයට තේරෙන්නේ නැහැ කොහොමද මේ දෙක හරියටම පාවිච්චි කරන්න කියලා. ඒ කියන්නේ හරියටම මොන වගේ හැඟීමක් තුළද අපි blame කියන word එක පාවිච්චි කරන්නේ? ඒ වගේම කොතනද අපි scold කියන word එක පාවිච්චි කරන්න කියලා. ඉතින් ගොඩාක් අය ඉංග්‍රීසි කතා කරන්න ගිහිල්ලා මේක වරද්ද ගන්නවා. හරි. ඉතින් මම හිතුවා අද ඔබට මේ දෙක නිවැරදිව කොහොමද කොතනද පාවිච්චි කරන්නේ හරියටම කියලා දෙන්න. හරි. අපි හිතමු දැන් මේ blame ඒක තරම් blame නෙමෙයි උච්චාරේ blame කියන word එක පාවිච්චි කරන්නේ අපි මෙන්න මේ වගේ අවස්ථාවකදී. ඔබ හිතන්න යම්කිසි වරදකට ඔබත් වග කිව යුතු පුද්ගලයෙක් කියලා කාට හරි තේරුණොත් එතනදී කෙනෙක් ඔබට කරනවා blame තමයි කරන්නේ. හරි මේක ඔබේ ගමේ වෙන්න පුළුවන් ඔබ ඉගෙන ගන්න පාසලේ වෙන්න පුළුවන් ඉගෙන ගන්න දරුවෙක් නම් ඔබ රස්සාවක් කරන කෙනෙක් නම් රැකියාවක් කරන කෙනෙක් නම් ඔබේ ආයතනය තුල වෙන්නත් පුළුවන්. කොතනකදී හෝ වෙන්න පුළුවන්. හරි. දැන් අපි උදාහරණ ගමු ටක් ගාලා මේ තුනට. දැන් ඔබ හිතන්න ගමේ මොන හරි දෙයක් සිද්ධ වෙලා තියෙනවා. ඉතින් ඒකට ඔබත් හවුල් කියලා තාත්තට හිතුණොත් තවන තාත්තා ඔබට දොස් පවරනවා. දොස් කියනවා. blame. ඔයා හින්දා තමයි ඔය දේ උනේ. ඔයා උතන්ට යන හින්දා තමයි ඒ ළමයිනුත් උතන්ට ඇවිල්ලා එකතු වෙන්නේ. ඔන්න තාත්තා blame කරනවා. පස්සේ ඔබ යාළුවන්ට කියනවා අපේ තාත්තා මට හොඳටම blame කරා. දොස් පැවරුවා. මොකද ඒ සිදුවීමට ඔබත් වගකිව යුතු පුද්ගලයෙක් වෙලා. ඒ වගේම පාසලේදී ගුරුවරයෙක් එහෙම නැත්නම් විදුහල්පතිතුමා වෙන්න පුළුවන් නේ. ඔබට දොස් පවරනවා. ඔයා හින්දා තමයි මේ දේවල් වෙන්නේ. ඔයා හින්දා තමයි අනිත් ළමයිනුත් අපිට හදාගන්න බැරි. දොස් පවරනවා. blame. අද ප්‍රින්සිපල් මට හොඳටම blame කරා. එහෙම කියන්නේ එතකොට. ඒ වගේම ආයතනයක් තුලදී ඔබේ ආයතන ප්‍රධානිය අපි බොස් කියලා කියන්නේ. දැන් බොස් කියන ආයතන ප්‍රධානියට. ආයතන ප්‍රධානියා ඔබට දොස් පවරන්න පුළුවන්. ඔයා හින්දා තමයි මේ දේ උනේ. ඔයා හින්දා තමයි අනිත් සේවකයොත් මේ විදිහට කටයුතු කරන්නේ. දැන් මේ බොස් ඔබට දොස් පවරනවා. blame කරනවා. අද අපේ බොස් මට හොඳටම blame කරා. අන්න blame. හරි? ඒතර අපි blame කියන එක ඉංග්‍රීසි වාක්‍යවල එලෙස කතා කරනවා. දැන් I don't blame you. මම ඔයාලට දොස් කියන්නේ නැහැ. ඒ කියන්නේ මම හිතන්නේ ඔයා එතනට වග කියන්න ඕන කෙනෙක් කියලා. මේ ප්‍රශ්නෙට. I don't blame you. ඒ වගේම don't blame me, okay? It's not my fault. Fault කියලා කියන්නේ වරද. Don't blame me. මට දොස් කියන්න එපා. ඒක මම වග එතනට වග කිය යුතු පුද්ගලයෙක් කියලා ඔබ හිතන්න එපා. Don't blame me. It is not my fault. ඒක මගේ වරදක් නෙවෙයි. Why are you blaming others? It's your fault. ඒක ඔයාගේ වැරද්ද. නේ? ඇයි මේ අනිත් අයට දොස් කියන්නේ? එවැනි අදහසක් ඔබ blame මගිනුයි කතා කරන්න ඕන. ඒ වගේම scold කියන එක පාවිච්චි කරන්නේ හරියටම කොතනද කියලා අපි බැලුවොත් හිතන්න ඔබේ අතින් යම් වරදක් වුණා. අන්න ඒ වැරද්දට කවුරු හරි කෙනෙක් තරහෙන් කේන්ති ගිහිල්ලා ඔබට අර blame වගේ නෙමේ සැර වැඩි එතකොට. කේන්ති ගිහිල්ලා ඔබට බයිනවා. දැන් උදාහරණයක් ගෙදරකදී ගෙදර තියෙන බඩුවක් මොකක් හරි කැඩුනොත් ඔබේ අතින් ඔන්න අම්මා එතකොට ඔබට ස්කෝල් කරනවා. බයිනවා. මේ ළමයට පුදුම විසියක් තියෙන්නේ. කැඩුවා නේද මේක? හරි. කොච්චර අමාරුයිද තාත්තා වරන් දීලා තියෙන්නේ. එතනදී සැරෙන් අම්මා තරහ ගිහිල්ලා මුණත් රතු වෙලා ඔබට බයිනවා. අම්මා මට මාර වැඩි වුණේ අම්මා මට ස්කෝල් කරා. ඒක බ්ලේම් නෙමෙයි. ස්කෝල් කරා මොකද ඔබයි වරද දැන් කරලා තියෙන්නේ. ඔබ කරපු ඒ වරදටයි දැන් මේ බයින්නේ. මේක ස්කෝල්ඩ්. පාසලේදීත් එහෙමයි. ඔබේ අතින් යම් වැරද්දක් වෙනවා.
ඒ වැරද්දට ගුරුවරයෙක් ඔබට බයිනවා. ඒ වගේම වැඩපොලක ඔබේ අති වැරදක් වෙනවා. ඒ වැරද්දට ඔබේ ආයතන ප්‍රධානියා ඔබට සැරෙන් බයිනවා. හරි? තමසර පුළුවන් නම් මෙතන වැඩ කරනවා, බයිලා යනවා නේ? ආදි වශයෙන් බලනවා දැන් තමුන් කරපු දේ නිසා නේ? ලොකු ප්‍රශ්නයක් නෙවුනේ. අන්න දැන් මේ බොස් ඔබට මේ බ්ලේම් කරනවා නෙමෙයි මේ ස්කෝල් කරනවා. අන්න එමය බ්ලේම් සහ ස්කෝල්ඩ් කියන වර්ඩ්ස් දෙක හරියටම පාවිච්චි කරන තැන. හරි. දැන් ස්කෝල්ඩ් කියන වචනය අපි මෙහෙම කතා කරනවා. I don't scold you. මං ඔයාට බයින්නේ. Don't scold her. එයාට බයින්න එපා. නැත්නම් ඇයට බනින්න එපා. Why are you scolding me? ඇයි ඔයා මට බයින්නේ? එහෙනම් මම වරදක් කළා නෑ කියලා කියන්නේ. හරි. අන්න ඒ විදිහට අපි scold කියන වචනය කතා කරනවා. හරි. දැන් අපිට මෙතෙන් පේනවා Putin scolds West and blames NATO for Ukraine invasion during Victory Day speech කියලා. එතකොට පුටින් ජනාධිපතිවරයා බටහිරට බැනවදිනවා. ඒ වගේම නේටෝ සංවිධානයට දෝෂ පවරනවා, දෝෂාරෝපණය කරනවා. මොකද ඒගොල්ලෝ මේකට වග කියන්න ඕන කියලා. මොකටද මේ යුක්‍රේන ආක්‍රමණයට. ව්‍යග්‍රාහී කතාව අතරතුර යුක්‍රේනය ආක්‍රමණය කිරීම සම්බන්ධයෙන් පුටින් ජනාධිපතිවරයා බටහිරට බැනවදිනවා. ඒ වගේම නේටෝ එකට දොස් පවරනවා කියලයි මෙතනදී මේ තියෙන්නේ. හරි. එහෙනම් මම අර කියපු පැහැදිලි කිරීම අපිට පේනවා ඇති එකම වාක්‍යයේ scold සහ blame කියන words දෙකම පාවිච්චි වෙලා තියෙනවා. හරි. මම හිතනවා එහෙනම් අද ඔබට blame සහ scold අතර වෙනස පැහැදිලිව තේරෙන්නේ නැති කියලා. අද ඉඳන් ඔබට මේ දෙක වරද්ද ගන්න නැතුව නිවැරදිව කතා කරන්න පුළුවන්. හරි. ඔබ තාමත් අපේ GJ Spoken English channel එක subscribe කළා නැත්නම් අදම subscribe කරලා තියාගන්න. මොකද එතකොට තමයි ඔබ YouTube එක බලනකොට මම දාන අලුත් වීඩියෝස් ඔබට බලා ගන්න හැකියාව තිබෙන්නේ. එහෙනම් අපි තවත් දවසකින් හම්බෙමු. ඔබට සුබ දවසක්.